FreelancingKuppiya YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. මම හෂාන්. ඉතින් මම අද ඉඳන් ඔයගොල්ලන්ට ගේන්න යන්නේ මොකක්ද මේ freelancing කියන්නේ? අපි කොහොමද අපි දන්න දෙයක් freelancing site එකක් කරහා තවත් කෙනෙක් ගාවට ගෙනියන්නේ? අපි කොහොමද හොඳ profile එකක් අපි දන්න දේවල් එකතු කරගෙන freelancing site එක හදාගන්නේ? මොකක්ද portfolio site එකක් කියන්නේ? කොහොමද social media භාවිතා කරලා අපි දන්න දේ අපිට දෙන්න පුළුවන් service එක client කෙනෙක් ගාවට ගෙනියන්නේ? ඒ වගේම අපි කොහොමද අපිට job එකක් ආවට පස්සේ client කෙනෙක් එක්ක හොඳ communication system එකක් තියාගන්නේ? අපි කොහොමද client කෙනෙක්ගේ ඔළුවේ තියෙන දේ හරි විදියට තේරුම් ගන්නේ? client කෙනෙක්ගේ හිතට අල්ලන විදියට අපි කොහොමද application එකක් දාන්නේ? කොහොමද cover letter එකක් හදන්නේ? කොහොමද buy request එකක් දාන්නේ? ඒ වගේ පරාසයක් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම දැකලා තියෙනවා ගොඩක් අය freelancing site වල register වෙලා අලුත් account හදලා jobs ගන්න බැරුව හිර වෙලා ඉන්නවා. සමහර අය ඉන්නවා පළවෙනි job එක කරලා සමාජලාවට හරි විදියට කරගන්න බැරුව negative review එකක් දාගෙන එතනින් එහාට account එකක් වට්ටගෙන freelancing කියන දේ ඇත්තටම සමහරවිට තිත්ත වෙලා මේ දේ අතහැරලා දානවා. ඉතින් මම කල්පනා කරා මම ඇත්තටම ගොඩක් ලොකු දෙයක් දන්න කෙනෙක් කියලා මම කියන්නේ නැහැ. ඉතින් මම අවුරුදු 6ක විතර තිස්සේ ඉඳන් මේ freelancing ශාස්ත්‍රයේ ඉඳගෙන අමාරුවෙන් එකතු කරගත්ත දැනුම ඕගොල්ලන්ට එක්ක බෙදා හදාගන්න එක තමයි මගේ එකම පරමාර්ථය. ඕගොල්ලෝ දන්න දේවල් මට කියලා දෙන්න. මම දන්න හැමදේම ඕගොල්ලන්ට කියලා දෙන්න. ඕගොල්ලන්ගේ සමහරවිට ඕගොල්ලන්ගෙන් මම ගොඩක් ඉගෙන ගන්නවා. මේක two way communication system එකක් එක්ක යන tutorial set එකක්. ඕගොල්ලන්ගේ ප්‍රශ්න කමෙන්ට් කරන්න මේක ගැන කියලා දෙන්න, මේක ගැන පොඩ්ඩක් බලන්න කියලා මට කියන්න. එතකොට මට පුළුවන් ඒක ගැන තවදුරටත් අධ්‍යයනය කරලා මම ගත්ත අත්දැකීම් එක්ක ඕගොල්ලන්ට ඒක ගැන කියලා දෙන්න. ඉතින් මම මේ කරන වැඩේ හොඳ දෙයක් කියලා හිතනවා නම් ඕගොල්ලෝ මගේ channel එකට subscribe කරන්න. පහලින් තියෙන bell icon එක click කරලා ඕගොල්ලන්ට එතකොට notification එකක් එයි මම වීඩියෝ එකක් upload කරපු ගමන්. ඒ වගේම ඕගොල්ලන්ගේ මේ freelancing ශාස්ත්‍රයට බහින්න කැමති කට්ටිය ඉන්නවා නම් ඕගොල්ලන්ගේ සහෝදර සහෝදරියෝ වෙන්න පුළුවන්, ඔයාගේ යාළුවෙක් වෙන්න පුළුවන්, ඔයා වෙන්න පුළුවන්. මේ freelancing කියන field එකට බහින්න කැමති කෙනෙක් ඉන්නවා නම් කියන්න මේ වගේ අලුත් වැඩක් යනවා. FreelancingKuppiya කියලා YouTube channel එකක් කරනවා කෙනෙක්. ඒක බලන්න ඔයාට ගොඩක් ලොකු දැනුමක් ලබා ගන්න පුළුවන් වෙයි කියලා කියන්න. එතකොට අලුත් කට්ටිය මාත් එක්ක එකතු වෙයි. තියෙන ප්‍රශ්න निराකරණය කරගන්න පුළුවන් වෙයි මාත් එක්ක. මටත් ඒගොල්ලන්ගෙන් ලොකු අත්දැකීමක් ගන්න පුළුවන් වෙයි. මම දැකලා තියෙනවා ගොඩක් කට්ටියට freelancing කියන ශාස්ත්‍රයට ඇවිල්ලා අහගන්න කෙනෙක් නැහැ. ඉගෙන ගන්න විදිහක් නැහැ. ඉතින් සමහරවිට දන්න අය කියලා දෙන්නෙත් නැහැ. ඒකට දන්න අයට බැනලා වැඩක් නැහැ. මොකද ගොඩක් වෙලාවට මුදල් කියන දේ පසුපස හඹා යාම නිසා ගොඩක් කට්ටිය freelancing කියන ශාස්ත්‍රයටත් ඇවිල්ලා තියෙන කට්ටියගේ දැනත් නැති කරලා අලුත් කෙනෙක්ගේ පාරත් වහලා යන්න යනවා. ඉතින් ඒ වගේ දේවල් කරන්න නැතුව මම ඕගොල්ලන්ගෙන් ඉල්ලන්නේ ඇත්තටම අවංකව තමන්ගේ හැකියාවක් වැඩි දියුණු කරගන්න. තමන් දන්න දෙයක් තව කෙනෙක්ට ලබා දෙන්න මේ freelancing කියන ශාස්ත්‍රයට එන්න. එතකොට ඕගොල්ලන්ට මුදල් කියන දේ හරි, දියුණුව කියන දේ හරි උපරිමයෙන්ම ලැබෙයි. හැම වෙලෙම දෙයක් ඉගෙන ගන්න බලන්න මේ ශාස්ත්‍රයට ඇවිල්ලා. එක තැන ඉන්න නැතුව හැම වෙලෙම දෙයක් ඉගෙන ගන්න බලන්න. ඉතින් ඒ වගේ මම දන්න දේවල් ඔයගලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා මේ YouTube channel එක හරහා. මම හිතන දේ නම් තමන් දන්න දේ තව කෙනෙක්ට කියලා දීලා ඒ මනුස්සයා තමන්ට වැඩි තුර ගමනක් යනවා දැකලා සතුටු වෙන්න පුළුවන් නම් ඒක තමයි මිනිස්සු වශයෙන් අපිට අවංකව සතුටු වෙන්න පුළුවන් අවස්ථාව. ඉතින් මම කැමතියි හැකියාව වගේම වාසනාව තියෙන අය ඉන්නවා නම් මේ ශාස්ත්‍රයට ඇවිල්ලා ඇත්තට මේ ශාස්ත්‍රයට හැකියාව විතරක් තිබ්බට නෑ, වාසනාව කියන එකක් තියෙන්න ඕනේ පොඩි ප්‍රමාණයක් හරි. නමුත් වාසනාව කියන දේ එනවා ඔයා මහන්සි වෙලා වැඩ කරොත්. ඉතින් මම මේ දේ කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ මම දැකලා තියෙනවා උදාහරණයක් වශයෙන් ගොඩක් ලංකාවේ companies වල firm වල වැඩ කරනවා හොඳට designing පුළුවන් අය. ඉතින් ඒගොල්ලන්ට freelancing වගේ දෙයක් කරලා තවත් ආදායමක් උපය ගන්න පුළුවන්. ඒ වගේම programming language කරන අය මම දැකලා තියෙනවා ගොඩක් company වල වැඩ කරනවා. I think freelancing වගේ ශාස්ත්‍රයකට ඇවිල්ලා ඒගොල්ලන්ට ලොකු experience එකක් ගන්න පුළුවන්. ඒක නිසා freelancing වලට එන්න කැමති අය ඉන්නවනම් ඒගොල්ලන්ට කියන්න මෙන්න මෙහෙම අලුත් වැඩක් යනවා. ඕගොල්ලෝ ගිහිල්ලා පොඩ්ඩක් බලන්න. එතකොට ඕගොල්ලන්ගේ අලුත් වැඩේ සාර්ථක කරගන්න මොකක් හරිම උදව්වක් මේ channel එක හරහා ලැබෙයි කියලා social media වල වීඩියෝ share කරන්න. එතකොට තව කෙනෙක්ට මොකක් හරි දෙයක් ඉගෙන ගන්න පුළුවන්. හොඳ වීඩියෝ සීරීස් එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙනවා. ඕගොල්ලන්ගේ තියෙන ප්‍රශ්න මට කියන්න. එතකොට මට පුළුවන් මගේ වීඩියෝ සීරීස් එක හොඳ විදිහට හදන්න. ඒක අනු කොටස් වලට හොඳට කඩාගෙන මට මේ වීඩියෝ ටියුටෝරියල් සීරීස් එක කරන්න පුළුවන්. ඉතින් පුළුවන් හැම වෙලේම වීඩියෝ එකක් දාන්න බලාපොරොත්තු වෙනවා. හැම වෙලේම මාත් එක්ක රැඳිලා ඉන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඕගොල්ලන්ට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මේ ගුරු මුෂ්ටි නැති freelancing